සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ඒ භාග්‍යවත් වූ අරිහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට මම නමස්කාර කරමි මාගේ නමස්කාරය වේවා පුනච්ච පරං භික්ඛවේ භික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහෙරති චසු අජ්ජත්තික බාහිරේසු ආයතනේසු කතංච පන භික්ඛවේ භික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහෙරති චසු අජ්ජත්තික බාහිරේසු ආයතනේසු ඝානං ච පජානාති ගන්ධේ ච පජානාති යංච තදු භයං පටිච්ච උප්පජ්ජති සංයෝජනං තංච පජානාති යතාච අනුප්පන්නස්ස සංයෝජනස්ස උපාදෝ හෝති තංච පජානාති යතාච උප්පන්නස්ස සංයෝජනස්ස පහනං හෝති තංච පජානාති යතාච පහීනස්ස සංයෝජනස්ස ආයතින් අනුපාදෝ හෝති තංච පජානාති වාසනාවන්ත සදහැති පින්නතුනි සිත නිවන බුදුබණ ඔස්සේ සද්ධර්ම ශ්‍රාවක වූ ඔබට සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම පිළිබඳව කෙරෙන දේශනා පෙළෙහි සතර සතිපට්ඨානය තුල සාකච්ඡා කරන ධම්මානුපස්සනාවේ අපි මේ වෙන විට නීවරණ කොටස, කන්ද කොටස, ආයතන කොටසෙහි චක්කායතනය සහ සෝතායතනය පිළිබඳව අපි සාකච්ඡා කරන්නට යෙදුණා. අද අපි සාකච්ඡා කරන්නේ ගානායතනය. නැතිනම් අපි
ගඳ සුවඳ දැන ගැනීම මුල් කරගෙන කොහොමද අපිට බන්ධනයන් සංයෝජනයන් හටගන්නේ කියන කාරණය පිළිබඳව. පින්නතුනි, අපිට ගඳ සුවඳ දැනීම පිළිබඳව විවිධාකාරයේ සංකල්ප අදහස් අපි ලෝකයේ ගඳ සුවඳ වශයෙන් වෙන් කරගත්ත හඳුනාගත්ත දේවල් ගැන අපි සාකච්ඡා කරනවා. අපි කොහොමද මේ ආශ්වාසයේ ප්‍රශ්වාසයේ සිදුවීමෙන් දැනෙන ආග්‍රහණය ගඳ සුවඳ පිළිබඳව හඳුනාගන්නේ, දැනුවත් වෙන්නේ, සතිමත් වන්නේ? එය ධර්මානුපස්සීව, එහි ධර්මතාවය කෙලෙසින්ද අපි අවබෝධ කරගන්නේ කියන කාරණයයි අපි සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. පින්තුනි, අපි මේ සාකච්ඡා කරන ඝානේන්ද්‍රිය, එහෙමත් නැතිනම් නාසය, අපි හඳුනන නාසය, නාසයට ස්පර්ශ වෙනවා ගන්ධ. ගන්ධ කියලා කිව්වේ ගඳ සුවඳ දෙකම. එතකොට පින්තුනි, නාසයට ස්පර්ශවන ගන්ධය නිසා අපේ සිතේ ඉෂ්ඨකාන්ත මනාප භාවයන්, අනිෂ්ඨ අප්‍රිය අමනාප භාවයන් උපදින්නේ කොහොමද කියලා ඔබ එදිනෙදා චර්යාව තුල වුවත් දකිනවා. සිත පිනවන සුගන්ධයක්, සිතට සහනය ගෙනෙන සුගන්ධයක්, සිත සනසවන සුගන්ධයක්, ඒ වගේම සිතට පීඩාව ඇති කරන, දුර්මුඛ බව ඇති කරන ගන්ධයක්. අපි මෙලෙසින් ගඳ සුවඳ පිළිබඳව ප්‍රතිචාර දක්වනවා මිසක එහි ධර්මතාවයේ පිළිබඳව සිතන්නට, මෙනෙහි කරන්නට අපි කල්පනා කරන්නේ නැහැ. එනිසා පින්නතුනි, නාස් විවරය මුල් කරගෙන ගඳ සුවඳ දැනීම පිළිබඳව, එයින් ඇතිවෙන බන්ධනයන් පිළිබඳව භාග්‍යවතුන් වහන්සේ විසින් පෙන්වා වදාළ ඊටාම වටිනා දේශනාවකටයි අපි දැන් මේ සම්බන්ධව සිටින්නේ. පින්තුනි, නාසය මුල් කරගෙනත් අපි පව් පින් දෙකම රැස් කරනවා. ඔබ නොසිතන්නට ඇති, ඔබේ නාසය නිසා ඔබට අකුසල් සිදු වෙච්ච වාර, ඔබේ නාසය නිසා ඔබ කුසල් රැස් කරගත්ත වාර, එහෙම ඔබ සිතුවිල්ලකින්වත් සිතන්නට අවස්ථාවක් නොයැලෙන්නට ඇති. අද අපි බලමු, නාසය මුල් කරගෙන අපි පව, පින, කුසල්, අකුසල් අපිට උපදින්නේ කොහොමද කියලා. පින්තුනි, අපි පෙර දිනවලත් සිහිපත් කළා, පව ඇතිවන්නේ කෙසේද? පව ඇති වෙන්නේ ඇයි පවක් ඇති වෙන්නේ? පව ඇති වෙන්නේ කුමන හේතුවක් නිසාද? ඒ හේතුව අපි නැවත ස්මතු කරගන්නට ඕන. පින්තුනි, පව් පින් කියන මේ දෙකම රැස් කරන්නේ කවුද? මම. එහෙනම් පව ඇතිවන්නේ, පවෙහි මූල බීජය මම නිසයි. මට ඒ සුගන්ධය දැනුණා, මට ඒ ගන්ධය දැනුණා. ඒ නිසයි මම දෝෂාරෝපණය කළේ. ඒ නිසයි මම අප්‍රසාදය පළ කරේ. ඒ සුගන්ධය දැනුණා. ඒ නිසයි මම ප්‍රශංසා කළේ. ඒ නිසයි මම ප්‍රසාදය පළ කළේ. අපි ඔහොම කියන අවස්ථාවන් අපේ ජීවිතේ ඕන තරම් එළමිලා ඇති. ප්‍රසාදය, අප්‍රසාදය, කැමැත්ත, අකමැත්ත, මේ දෙකම උපදින්නේ මා තුලයි. පවක් උපදින්නේ, කුසලයක් උපදින්නේ මම නිසයි. එනිසා මම කියන්නේ කවුද කියලා මුලින් අපි සතිමත් විය යුතුයි, අවබෝධ කරගත යුතුයි. මම කියලා කියන්නේ රූපකයයි, නාමකයයි. රූපකය
කොහොමද සකස් වෙලා තියෙන්නේ? මේ කයෙහි කුණප කොටස් 32කින්. මොනවද මේ කුණප? අතිමස්මින් කායේ කේසා ලෝමා නකා දන්තා තචෝ මන්සං නහාරු අට්ටි අට්ටි මිංජා වක්කං හදයන් යකනං කිලෝමකං පිහකං පප්පාසං අන්තං අන්තගුණං උදරියං කරේසං පිත්තං සෙම්හම් පුබ්බෝ ලෝහිතං සේදෝ මේදෝ අස්සු වසා කේලෝ සිංගානිකා ලසිකා මුත්තං. මෙන්න මේ දෙතිස් කුණපයෙන් තමයි පින්නතුනි මේ කුණු කය. එහෙමත් නැතිනම් අපි මේ ප්‍රියයි මනාපයි ස්ටයි කාන්තයි කියලා අපි දරාගෙන සිටින මේ කය සකස් වෙලා තිබෙන්නේ මේ කුණප කොටස් 32 මුල් කරගෙනයි. එතකොට අපි කතා කළ මේ කුණප කොටස් අපිට තේරෙන වචනයෙන් සිංහලෙන් අපි දැනගත්තොත් කෙස්, ලොම්, නිය, දත්, සම, මස්, නහර, ඇට, ඇට මිදුළු, වකුගඩු, හදවත, අක්මාව, දලඹුව, බඩදිව, පපු මස, බඩවැල, බඩවැල් බැඳුම්, නොපැසුණු ආහාර, මල, හිස් මොළය, ඒ වගේම වැగిරෙන කොටස්, පිත්ත, සෙම, සැරව, ලේ, දහදි, මේද තෙල්, කඳුළු, උරුණු තෙල්, කෙල, සොටු, සඳ මිදුළු සහ මුත්‍ර. මෙන්න මේ දෙතිස් කුණපය තමයි පින්නතුනි මේ රූපකය කියලා කියන්නේ. අපි මේ වෙන් කරගන්නේ මම කියලා කියන්නේ රූපකයයි නාමකයයි. එහෙනම් මම කියන එකේ රූපකයේ අන්තර්ගතයයි අපි කතා කළේ. ඕක තවත් කෙටි කරලා කියනවා නම් සුද්ධාෂ්ටකයයි මේ කුණප කොටස් වල පවතින්නේ. ඒ පඨවි, ආපෝ, තේජෝ, වායු, වර්ණ, ගන්ධ, රස, ඕජා කියන මේ කුණප කොටස් ටිකයි පින්නතුනි රූපකය. එතකොට නාමකය කියන්නේ කුමක්ද? නාමකය එහෙමත් නැතිනම් අපි දන්න සිත, විඥානය, සිත. ඔබට මේ තේරෙන්නේ, දැනෙන්නේ, වැටහෙන්නේ, දැනීම, දැන ගැනීම මේ සිත මුල් කරගෙනයි සිද්ධ වෙන්නේ. ඒ නිසා හඳුනා ගැනීම, ඇගීම අන්න ඔබේ මනස අගයනවා. හොඳ සුවඳක්, නරක ගඳක්, ඉවසන්න අපහසු දුර්ගන්ධයක්. ඔන්න ඔබ ඇගීමක් කරනවා. ඒ තුලින් ඔබ වින්දනයක්, වේදනා, විඳීම, වින්දනය. ඊළඟට ඔබ ප්‍රතිචාර දක්වනවා. අන්න ඔය ප්‍රතිචාර දැක්වීම තමයි පින්නතුනි පව කියන එක උපදින අවස්ථාව. ඔබ ප්‍රියයි මනාපයි ස්ටයි කාන්තයි කියලා ලෝභ සිතුවිලිත්, අනිෂ්ටයි අප්‍රියයි අමනාපයි කියලා ද්වේෂ සිතුවිලිත්, ඒ වගේම ඇලීම තුලින් ඔබේ නාසයට දැනෙන ස්පර්ශය සමගින් ඇතිවෙන ගන්ධය සමග ඇලීම තුලින් ඔබට ලෝභ සිතුවිලි හට ගන්නවා. නාසය සමග ස්පර්ශවන ගන්ධය සමග ගැටීම තුලින් ඔබට ද්වේෂ සිතුවිලි හට ගන්නවා. ලෝභ ද්වේෂ නොවුවේ නම් මෝහ සිතුවිලි හට ගන්නවා. එහෙමනම් සිතේ ස්වභාවය, සිතේ රිද්මය, සිතේ රටාව තමයි පින්නතුන් නිරතුරුවම සිතුවිලි හට ගන්නවා. සිතුවිලි හටගන්නේ කොහොමද? නාසය ස්පර්ශ වෙනවා ගන්ධය සමග. අන්න ප්‍රිය, මනාප, ෂ්ට, කාන්ත, ඇලීම්, ගැටීම් වශයෙන් ඇතිවෙන මේ සිතුවිලි මුල් කරගෙන අපිට අපේ සිතේ පහළ වෙන ප්‍රතිචාර දැක්වීම තමයි පින්නතුනි ධර්මතාවයේ හැටියට භාග්‍යවතුන් වහන්සේ විස්තර වශයෙන් දේශනා කරන්නේ. අපි මේ ධර්මතාවයේ පිළිබඳව සාකච්ඡා කරමු. භාග්‍යවතුන් වහන්සේ පුනච පරං භික්ඛවේ භික්ඛු මහණෙනි, නැවතත් භික්ෂුව
ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. ධර්මතාවෙහි ස්වභාවය දකිමින් වාසය කරනවා. මොනවද මේ ධර්මතාවයේ දකින ආයතන 6? චසු අජ්ජත්තික බාහිරේසු ආයතනේසු. කතංච පන බික්කවේ ධම්මේසු ධම්මානුපස්සී විහෙරති චසු අජ්ජත්තික බාහිරේසු ආයතනේසු. කොහොමද මේ ආයතන කෙරෙහි අපි ධම්මානුපස්සී වන්නේ? එයින් අද අපි සාකච්ඡා කරන්නේ නාසය. ගානංච පජානාති. ගානංච. දැන් අපි පෙර ඉගෙන ගත්තා චක්කුංච පජානාති, සෝතංච පජානාති. අද අපි සාකච්ඡා කරන්නේ ගානංච පජානාති. ගානංච කියලා කියන්නේ පින්නතුනි ගානේන්ද්‍රිය කියලා කියන්නේ නාසය. නාසය අපිට පෙනෙන්නේ සිදුරු දෙකකින් බාහිරට. නමුත් පින්නතුනි මෙය එක් සිදුරක් අභ්‍යන්තරයට ගමන් කිරීමේදී අන්නේ නාසීන්ද්‍රිය නැතිනම් ගානේන්ද්‍රිය තමයි පින්නතුනි නාසය ගානංච කියලා කිව්වේ. එහෙනම් නාසය දැනගන්නට ඕන. මනාකොට දැනගන්නට ඕන. මේ විවර දෙකක් සිදුරු දෙකක් සහිතව බාහිර ඉන්ද්‍රිය අභ්‍යන්තරයෙන් තනි සිදුරක් සහිත ආශ්වාස ඉන්ද්‍රිය සකස් වෙලා තිබෙනවා. අන්නේ නාසය මනාකොට දැනගන්නවා. ඊළඟට ගන්ධේච පජානාති. ගන්ධය එහෙමත් නැතිනම් පිනතුනි ගඳ සුවඳ මනාකොට දැනගන්නවා. මේ ගන්ධය, මේ සුගන්ධය, මේ දුර්ගන්ධය වශයෙන් මනාකොට දැනගන්නවා. දැන් බලන්න ඔබේ නාසයට ස්පර්ශ වන සුගන්ධ දුර්ගන්ධ මනාකොට දැනගන්නවා. ඔබ හඳුනා ගන්නවා. අන්නේ හඳුනා ගැනීම ගැටලුවක් නෙවෙයි. හැබැයි හඳුනාගෙන ඔබ ප්‍රතිචාර දක්වනවා. අන්න එතනදි තමයි පව කියන එක හටගන්න පුළුවන්කම ලැබෙන්නේ. එහෙමනම් පිනතුනි යංච තදුභයං යම් ආකාරයක යංච තදුභයං පටිච්ච උප්පජ්ජති සංයෝජනං. අන්න මේ කියන නාසයත් ගන්ධයත් පටිච්ච ස්පර්ශ වෙලා. ඒ කියන්නේ නාසයත් ගන්ධයත් දෙක නිසා, නාසයත් ගන්ධයත් දෙක නිසා උප්පජ්ජති හට ගැනීමක් සිද්ධ වෙනවා. අන්නේ හට ගැනීමට අපි කියනවා සංයෝජනය කියලා. සංයෝජන. එහෙමත් නැතිනම් ඒක තමයි බන්ධනය. තංච පජානාති. අන්නේ බව මනාකොට දැනගන්නවා. මේ දැනෙන්නේ සුගන්ධයයි, මේ දැනෙන්නේ දුර්ගන්ධයයි. එහෙනම් නාස් විවරය ස්වභාව කොට පවතින්නේ ගඳ සුවඳ දැනගැනීමේ ධර්මතාවයයි. එතකොට එහි ලක්ෂණය ඒ නාස් විවරයට අපි ප්‍රාර්ථනා කළාට සුගන්ධම දැනෙන්නට ඕනේ කියලා අපි ප්‍රාර්ථනා කළාට නාසයේහි ධර්මතාවය කුමක්ද? ගඳ සුවඳ දෙකම දැනෙනවා. මෙයයි එහි ධර්මතාවය. මෙයයි එහි ස්වභාවය. එහෙනම් මේ දෙක ගැටීමෙන් බන්ධනයක් ඇති වෙනවා. සංයෝජනං තංච පජානාති. යංච තදුභයං පටිච්ච උප්පජ්ජති සංයෝජනං තංච පජානාති. මේ දෙක ගැටීමෙන් හටගන්න බන්ධනය මනාකොට දැනගන්නවා. අවබෝධ කරගන්නවා. ඉන්ද්‍රයන් හික්මවලා අපිට අවශ්‍ය තැනට හිත මෙහෙවන්නේ මෙන්න මේ අවබෝධය දියුණු කර ගැනීමෙනුයි. ඊළඟට භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා යථාච ඝානංච පජානාති ගන්ධේච පජානාති යංච තදුභයං පටිච්ච උප්පජ්ජති සංයෝජනං තංච පජානාති යථාච අනුප්පන්නස්ස සංයෝජනස්ස උපාදෝ හෝති තංච පජානාති. පින්නතුනි මේ නාස් විවරයට මේ මොහොතේ ගඳ සුවඳ වශයෙන් විශේෂ වශයෙන් යමක් ඔබට වැටහෙන්නේ නැහැ. සමහර විට ඔබ භාවිතා කරන සුවඳ ගල්වන දේවල් මුල් කරගෙන ඒ වෙලාවට ඔබට දැනෙනවා. ආහාර පාන පිසින විට ඔබට ගඳ සුවඳ දැනෙනවා. සුගන්ධයන් ඔබ හඳුනා ගන්නවා.
මේ පිසින්නේ, මේ උයන්නේ, මේ අහවල් දෙයයි කියලා ඔබ හඳුනාගන්නේ සුගන්ධයෙන්. දැකලා නෙවෙයි. එහෙනම් බලන්න පින්නතුනි, ක්ෂණයක් පාසා මේ මනස අරමුණෙන් අරමුණට නාස් විවරය මුල් කරගෙන කැළඹෙන අයුරු, දැනෙන ගඳ සුවඳ ඔස්සේ ඒ ගන්ධයන් මුල් කරගෙන ඔබේ හිතේ ඇතිවෙන ධර්මතාවය, ස්වභාවය, ලෝභ සිතුවිලි උපන් විටත්, ද්වේෂ සිතුවිලි උපන් විටත්, මෝහ සිතුවිලි උපන් විටත් මේ ඔබ දකින්නේ පවෙහි මූල බීජය. එහෙමත් නැතිනම් පාපයෙහි මූල බීජ, ලෝභ ද්වේෂ මෝහාදී පාපී අකුසල් අපේ සිතට ඇතිවෙන, අපේ සිතෙහි පහළ වෙන ධර්මතාවයයි. දැන් බලන්න පින්නතුනි, යථාච අනුප්පන්නස්ස සංයෝජනස්ස. මෙතෙක් ඔබේ නැහැයට නූපන් ඇලීම් නම් වූ බන්ධන, සංයෝජනස්ස, සංයෝජනයන්, බන්ධනයන් නූපන්. ඔබ මෙතෙක් නොවිඳි සුගන්ධයන් ඔබේ නැහැයට දැනෙනවා. ඒ රටින් රටට යන විට, එවැගේම විවිධ ප්‍රදේශයෙන් ප්‍රදේශයට යන විට අපිට නොයෙක් විදිහෙන් බලන්න පින්නතුනි, කලක් නොවැස තිබී වහින කාලයක් නොවිලා නියං කාලයක්, එහෙමත් නැතිනම් ග්‍රීස්ම කාලයක් අවසන් කරලා මහ පොළොව ඇති, එහෙමත් නැතිනම් පස වැඩිපුර ඇති බිමක ඔබ ජීවත් වෙන විට ඒ පොළවට වැටෙන වැහි බින්දු සමග ඔබේ නැහැයට දැනෙන සුගන්ධය, මහ පොළොවෙහින් එන වතුර එක්වීම නිසා එන සුගන්ධය. සමහර විට ඔබට එහෙම නොදැනී තිබුණේ නම් ඔබට යත් විඳින්න පුළුවන්. අන්න නූපන් සංයෝජනයක්, උපදින විදිය. මා මේ උපන් සංයෝජනයක් ඔබ නොසිතන පැත්තක් පිළිබඳවයි සිහිපත් කළේ. යථාච අනුප්පන්නස්ස, අන නූපන් ඇලීම් නම් වූ බන්ධනය, උපාදෝ හෝති, උපන් බව දැනගන්නවා. තංච පජානාති, ඒ බන්ධනය, නූපන් ඇලීම් නම් වූ බන්ධනය, එක ඇලෙන එකක්, කැමැත්ත ඇති කරන එකක්, ලෝභ සිතුවිලි ඇති කරන එකක්. ඇලීම සැප වේදනාවක්, සැප සංඥාවක්, සැප සිතක් ඔන්න හටගන්නවා. අන්න නාමකයේ ස්වභාවය මම මුල් වෙලා මටයි මේ දැනෙන්නේ. එහෙනම් නූපන් ඇලීම් නම් වූ බන්ධන මොකද වෙන්නේ? මේ නැහැයත් ගන්ධයත් මුල් කරගෙන උපාදෝ හෝති, උපදින බව තංච පජ දැනගන්නවා. ඊළඟට භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා යථාච උප්පන්නස්ස සංයෝජනස්ස. මෙහෙම ඉපදෙන සංයෝජන ඔබ කොච්චරනම් ඔබේ නිවසේම ඉදෙන, ඔබ කොච්චරනම් ඔබේ නිවසේම සකස් වෙන පිසින ආහාරවල සුගන්ධය විඳ ඇද්ද? දැන් ඒ උපන් ඇලීම් නම් වූ බන්ධන ප්‍රිය සුවඳක්, ප්‍රිය සුගන්ධයක්, යථාච උප්පන්නස්ස සංයෝජනස්ස, ඉපදිච්ච සංයෝජන, ඇලීම් නම් වූ බන්ධන දැන් මොකද වෙලා තියෙන්නේ? පහනං හෝති, ප්‍රහීන වූ බව. බලන්න පින්නතුනි, ඇතිවීමක් නැතිවීමක් පිළිබඳව අපිට යථා අවබෝධයක් ඇති වෙන විදිහ, ඒ පෙර ඇතිවෙච්ච උපන් ඇලීම් නැමැති බන්ධන පහනං හෝති. එය මොකද වෙලා තියෙන්නේ? ප්‍රහීන වූ බව, අවසන් වූ බව දැනගන්නවා. තංච පජානාති, අන්න නාසය මුල් කරගෙන ධර්මතාවය, ධම්මේ සුධම්මානුපස්සී, මේ ධර්මතාවය, මේ සිස්ටම් එක, මේ ස්වභාවය, මේ යථාර්ථය ජාති කුල මල ભેදකින් තොරව හැම සත්වයකටම සිදුවෙන මේ ස්වභාව ධර්මය, ඒ භූමියට අදාළව ඒ අය ගන්ධ සුගන්ධ
කෙනෙකුට ගන්ධ, තව කෙනෙකුට සුගන්ධ. කෙනෙකුට සුගන්ධ, තව කෙනෙකුට ගන්ධ, දුර්ගන්ධ. බලන්න පින්නතුනි. ත්‍රිසංගත ලෝකයේ සත්වයන්ට අපි අප්‍රිය කරන, අපි දුර්ගන්ධය ලෙසින් සලකන ගන්ධයන් ඒ අය ප්‍රිය සුගන්ධයන් ලෙසින් සලකනවා. බලන්න පින්නතුනි, සංසාරේ අපි උපාදාන කරපු තැනට අනුව මේ බන්ධනයන් සකස් වන විදිය, අපි හදාගත්ති භවයට අනුව අපි මේ බන්ධනයන් වල යෙදිලා ඇති අයුරු. මිනිස් ලෝකයේ දුර්ගන්ධය දිව්‍ය තලයකට මහා දුර්ගන්ධයක්. දිව්‍ය තලය මනුෂ්‍ය ලෝකයේ දුර්ගන්ධයක් ලෙසින් දකිනකොට තිරිසන් ලෝකයේ අපිට දුර්ගන්ධයක්. ඉන්න තැනට අනුව බන්ධනයන් හටගන්නවා. ඉන්න තැනට අනුව උපාදාන සකස් වෙනවා. ඉන්න තැන අනුව නැවත නැවතත් උපාදාන හදා භවයක් හදනවා. එනිසා මේ නැහැෙහි ධර්මතාවය, ධම්මේසු ධම්මානුපස්සී, මේ ආයතන හයෙහි අපි මේ කතා කරන්නේ අද නාසය පිළිබඳවයි. නාසය මුල් කරගෙන ඇතිවෙන බන්ධනයන් පිළිබඳවයි. අන්න පින්නතුනි, අතීත සංසාරවල අපි අද දුර්ගන්ධයි කියන දේ සුගන්ධ හැටියට සලකන්නට ඇති. අද සුගන්ධයි කියලා හිතන දේ එදා දුර්ගන්ධයි කියලා හිතන්නට ඇති. ඒ නිසා පින්නතුනි, මේ සංසාර ගමනේ, සත්වයෝ ගමන් කරන මේ සංසාර ගමනේ වැටෙන තැනට අනුව බන්ධනයන් සකස් වෙනවා. මේ ආයතන හය මුල් කරගෙන. එයින් මේ ගානායතනේ ගානංච පජානාති, ගන්ධේච පජානාති, යංච තදුභයං පටිච්චුප්පජ්ජති සංයෝජනං. බන්ධනයක් ඇති වෙනවා තංච පජානාති. අන්නේ බන්ධනය දකින්න. යථාච යම්සේද දකින්නේ අනුප්පන්නස්ස සංයෝජනස්ස උපාදෝ හෝති. නූපං ඇලීම් නැමැති බන්ධන උපදින විටත් උපන් බන්ධන උපන් බව දැනගැනීමත්, නූපන් සංයෝජන ඇලීම් නම් වූ බන්ධන උපදින බවත් උපන් බව දැනගැනීමත් ධර්මතාවයයි. එවගේම උපන් සංයෝජන ප්‍රහීන වන බව පහානං හෝති තංච පජානාති. අතීත සංසාරවල අපි දිව්‍ය තලවල, තිරිසන් ලෝකේ, සතර අපායේ උපාදාන කරගෙන භව හදාගත්තනම් ඒ භවයට අදාළව අපි අද දුර්ගන්ධයි කියන දේ සුගන්ධ හැටියටත්, සුගන්ධ කියන දේ දුර්ගන්ධ හැටියටත් ඒ භවයන් වල අපි බන්ධන හදාගත්තා. එහෙමනම් පින්නතුනි, ඒ උපන් ඇලීම් නම් වූ බන්ධන පහානං හෝති ප්‍රහීන වූ බව තංච පජානාති. ඒකත් මනවින් දැනගන්නට ඕන. ඊළඟට යථාච පහීනස්ස සංයෝජනස්ස. මේ නාසය ස්පර්ශ වෙලා ගන්ධයේ සමග ප්‍රහීන වූ සංයෝජන බන්ධන, ඇලීම් නැමැති බන්ධන ආහිතින් අනුපාදෝ හෝති. මතු නූපදින බව. පින්නතුනි, ගඟකට දෙවරක් බැසිය නොහැකි. එලෙසින්ම අපිට මේ නාසය මුල් කරගෙන විවිධාකාරයෙන් උපදින බන්ධනයන්, ඇලීම්, එවගේම ගැටීම්, ලෝභ සිතුවිලි, දේශ සිතුවිලි, මෝහ සිතුවිලි, නාස් විවරය මුල් කරගෙන ඇතිවෙන ඒ සිතුවිලි පින්නතුනි ඇති වෙලා අවසන් වෙලා ගියා. ඒ අවසන් වෙලා ගිය දේ නැවත උපදින්නේ මතු නූපදින බව තංච පජානාති. එහෙමනම් මෙහි පවතින්නේ ධර්මතාවයක්. මෙන්න මේ ධර්මතාවය, මේ සංසාර ගමනේ ඇතිවෙවී පවතින මේ ධර්මතාවය යම් මොහොතක අපි වටහා ගනීද, අන්න පින්නතුනි අපි ධර්මාවබෝධය ලබනවා, සංසාර විමුක්තියකට යනවා කියලා කියන්නේ යයි. මෙලෙසින් පින්නතුනි භාග්‍යවතුන් වහන්සේ නාසය දැන ගැනීමටත්, නාසයෙන් ආග්‍රහණය කරන ගන්ධය දැන ගැනීමටත්, ඒ නාසයත් ගන්ධයත් ස්පර්ශයෙන් හටගන්න
බන්ධනය දැන ගැනීමටත් ඒ නූපන් බන්ධන උපන් බවත් උපන් බන්ධන ප්‍රහීන වන බවත් ප්‍රහීන වූ බන්ධන මතු නූපදින බවත් මනාකොට දැනගෙන වාසය කිරීමයි කළ යුතු වන්නේ. එහෙම නැතිව මේ මම නිසා මට දැනුන් නිසා මමයි මේ ගන්ධය වින්දේ මමයි මේ සුගන්ධය වින්දේ කියලා ඇලීම් ගැටීම් ඇති කර ගැනීමෙන් මධ්‍යස්ථ සිතක් හදා ගැනීමයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ. පිනතුනි, එලෙසින් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මෙන්න මේ නාසය මුල් කරගෙන ඇතිවෙන මේ බන්ධනයන් පිළිබඳව ඉති අජ්ජත්තං වා ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. අජ්ජත්ත වශයෙන් බහිද්ධ වශයෙන් තමන්ගේ හැටියට අනුන්ගේ හැටියට මෙන්න මේ බන්ධනයන් මා තුලත් අන් අය තුලත් ජාති කුල මල ભેදයකින් තොරව ඉති අජ්ජත්තං වා ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. බහිද්ධා වා ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. අජ්ජත්ත බහිද්ධා වා ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. මේක කුමක්ද? ඇලීම් වශයෙන් ලෝභ සිතුවිලි ඇති කරගන්නවත්, ගැටීම් වශයෙන් ද්වේෂ සිතුවිලි ඇති කරගන්නවත්, එසේත් නැතිනම් ඇලීම් ගැටීම් නැති මෝහ සිතුවිලි ඇති කරගන්නවත් හේතුවක් නොව මේ ලෝභ පවතින ධර්මතාවයයි. මේක ලෝකයේ ස්වභාවයයි. මේට අපි ප්‍රතිචාර දක්වනකොට සංඛාර මුල් කරගෙන දක්වන ප්‍රතිචාර මධ්‍යස්ථ කර ගැනීමයි. එහෙමත් නැතිනම් පින්නතුනි උපේක්ෂාවට එළඹීමයි. මේක ලෝකයේ ස්වභාවයයි. මේ ලෝකයේ ධර්මතාවයයි. අවබෝධයෙන් දැකීමයි භාග්‍යවතුන් වහන්සේ මේ ධම්මානුපස්සනාවේ එක එක ආයතන පිළිබඳව නැවත නැවත උන්වහන්සේ විස්තර වශයෙන් දේශනා කරන්නේ. සමුදය ධම්මානුපස්සීවා ධම්මේසු විහෙරති. අන්න බලන්න, සමුදය මේ හටගන්න ආකාරය, මේක ඇතිවෙන ස්වභාවය, නාසයත් ගන්ධයත් ස්පර්ශයෙන් හටගන්නා සමුදය වෙන, සමුදය වෙච්ච දෙය උපන්දය උපන් බවත්, උපන්දය ප්‍රහීන වන බවත්, ප්‍රහීන වන දෙය නැවත නූපදින බවත්. හැබැයි මේක සිස්ටම් එකක් හැටියට, ධර්මතාවයක් හැටියට නිරතුරුවම හටගන්නා ආකාරය, මේ ධර්මතාවය සමුදය ධම්මානුපස්සීවා හටගන්න ආකාරය අවබෝධයෙන් දකින්න. පිනතුනි, ඔබට පත්තරයක්, අකුරු සහිත පත්තරයක් සොලව චලනය වෙලා පවතින ඒ පත්තරේ කියවන්න කියලා. හැබැයි ඔබට කියවන්න බෑ. පත්තරයක් සැලෙන බව පමණයි ඔබට පෙනෙන්නේ. නිශ්චල වූ වහා චලනය වීම නතර වෙච්ච වහා එහි තියෙන අකුරු, එහි තියෙන වචන, එහි තියෙන අර්ථ, ඒ තුලින් කියන කුමක්ද ඒ තුලින් අදහස් කරන්නේ කියන කාරණා පිළිබඳව ඔබට දැනුවත් වන්නට පුළුවන්. අන්නේ ලෙසින් ඔබේ සිත හික්මවන විට, ඔබේ සිත දමණය වෙන විට, දමණය කරන විට මෙන්න මේ සමුදය තුලින් ධම්මානුපස්සීවා අවබෝධයෙන් යමක් ඔබට දකින්න පුළුවන් වෙනවා. ධම්මේසු සමුදය ධම්මානුපස්සීවා ධම්මේසු විහෙරති. ඔන්න ධර්මතාවය වැටහෙනවා. ඇතිවෙන සුගන්ධ දුර්ගන්ධ නිසා ඇතිවෙන ඇලීම් ගැටීම්, ඒ මුල් කරගෙන ඇතිවෙන ලෝභ ද්වේෂ මෝහ සිතුවිලි වය ධම්මානුපස්සීවා ධම්මේසු විහෙරති. ඒවා එලෙසින්ම පවතින්නේ නැහැ. ඒවා අභාවයට යනවා. මෙතෙක් ඔබේ නාසයෙන් ඔබ කොච්චරනම් ගඳ සුවඳ විඳලා ඇද්ද? ඒව පිළිබඳ එදිනෙදා ඒ මොහොතේ ඇතිවෙච්ච ද්වේෂයවත් ලෝභයවත් දැන් ඇත්තේ නැහැ. ඒවා මොකද වෙන්නේ? වය ධම්මානුපස්සීවා ධම්මේසු විහෙරති. අභාවයට යන ආකාරය, අනිත්‍ය ස්වභාවයට යන ආකාරය අවබෝධයෙන් දකින්න. ධර්මතාවය දකිමින් වාසය කරන්න. සමුදය වය ධම්මානුපස්සීවා
ධම්මේසු විහෙරති. මේ ධර්මතාවය නුවණින් දකින්න. සමුදය වය දැනගන්න. එවිට පින්වතුනි අත්ති ධම්මාතිවා පනස්ස සතිපච්චුපට්ඨිතා හෝති. අත්ති ධම්මාතිවා පනස්ස. මෙන්න මේ ධර්මතාවය පිළිබඳව ඔබට දැන් වැටහෙන්නේ, එහි ඔබට පෙනෙන්නේ දැන් මේ සමුදය වය අජ්ජත්ත බහිද්ධ වශයෙන් නෑසයෙහි, නැහැයෙහි, නාස් විවරයෙහි ධර්මතාවය තුලින් ඔබට දැන් වැටහෙන්නේ ඒ ස්වභාවය අනිත්‍ය, දුක්ඛ, අනාත්ම වශයෙන්. අත්ති ධම්මාතිවා පනස්ස සතිපච්චුපට්ඨිතා හෝති. දැන් නුවණැති කෙනා පුනච පරම්භික්කවේ බික්ඛු නැවතේ භික්ෂුව ශ්‍රාවකයාට සිහිය බලවත්ව පිහිටන්න පටන් ගන්නවා. දැන් මේ අහනකොට වුණත් අපි මේ දේශනාව කරන මොහොතේ වුණත් අපට දැනෙන බලවත් සිහිය, පිහිටන සිහිය, අවබෝධය මොහොතකට මේ ඇසීමෙන් ලැබෙන සුවය ගැන හිතන්න. මේ ස්වභාවය, මේ ධර්මතාවය සිද්ධ වෙන විදිය, සිද්ධ කළ යුතු විදිය, අවබෝධ කරගත යුතු විදිය. එතකොට අවබෝධ කළා නම් කොයිතරම් සැනසීමක් අපිට ඇති වේද? එහෙමනම් අත්ති ධම්මාතිවා පනස්ස සතිපච්චුපට්ඨිතා හෝති. මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් ශ්‍රාවකයාට, යෝගාවචරයාට, භාවනානු යෝගියාට සිහිය බලවත්ව පිහිටන්නට හේතුවක් වෙනවා. මේ සත්‍ය දැකීම, මේ ඇත්ත දැන ගැනීම, මේ යථාර්ථය වටහා ගැනීම ශ්‍රාවකයාට සිහිය බලවත්ව පිහිටන්නට පටන් ගන්නවා. යාවදේව තව දුරටත් බලන්න පින්නතුනි, මේ එකින් එක ඉන්ද්‍රයන් තුළ ඇති යථාර්ථය දකින්න අපි පෙර දිනයන්හි සාකච්ඡා කළා. ඇස එහි යථාර්ථය, කන එහි යථාර්ථය. අද අපි මේ සාකච්ඡා කරන නාසය එහි යථාර්ථය. යාවදේව තව දුරටත් ඥානමත්තාය අවබෝධය දියුණු වෙන්න. දැන් ඔබට යම් අවබෝධයක් තියෙනවා. මේ දේශනා පෙළ එක දිගට ශ්‍රවණය කරපු පිරිසට වඩා පුළුල් අවබෝධයක් තියෙනවා. අන්න ඒ අවබෝධය තවදුරටත් දියුණු වෙන්න, තවදුරටත් මුවහත් වෙන්න. හරියට මණිකක් උපදානවා වගේ, ඒක මණික උපමට්ටම් කරනවා වගේ, එය මුවහත් කරනවා වගේ ඔබේ අවබෝධය දියුණු වෙන්න, විකසිත වෙන්න, දියුණු වෙන්න, බබලන්න. ඥානමත්තාය පතිස්සතිමත්තාය. සිහිය අර ප්‍රතිචාර දක්වන ද්වේෂයෙන්, ලෝභයෙන්, මෝහයෙන් ප්‍රතිචාර දක්වන සංකාර වේදනා සංඥා තුලින් ඇතිවෙන මේ විඥානය, සිහිය පතිස්සතිමත්තාය දියුණු කරගන්නට, පිහිටවා ගන්නට, තාවර කරගන්නට ඔබට අවස්ථාව සැලසෙනවා. එවිට පින්නතුනි, ඔබ ඒ ස්ථාවර බව, ඒ අවබෝධය ඔබ ලබන විට ඔබ මේ ලෝකේ මුලාවෙන් අවබෝධ කරගත නොහැකි මමත්වය තුල බැඳී ඇති, මගේ කියන සංකල්පය තුල වෙලී ඇති ආත්ම දෘෂ්ටිය, මගේ ආත්ම ලෙසින් ගන්නා ස්වභාවය මොකද වෙන්නේ පින්නතුනි? භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා අනිස්සිතෝච විහෙරති. මම, මගේ ආත්ම වශයෙන් ගැනීම අත්හරිනවා. ඒ දෘෂ්ටියෙන් මිදෙනවා. ඒ මුලාවෙන් මිදෙනවා. මුලාවෙන් මිදිලා දැන් ඔබ රාග, ද්වේෂ, මෝහ වශයෙන් ප්‍රතිචාර දැක්වීම. දැන් අපි පවෙහි මූල බීජය හඳුනාගත්තා. මම කොච්චර නිශ්චල කෙනෙක්, තැම්පත් කෙනෙක්, හොඳ කෙනෙක් වෙනවද කියලා මටම තේරෙන්න පටන් ගන්නවා. අනිස්සිතෝච විහෙරති නච කිංචි ලෝකේ උපාදීයති. මේ ලෝකේ කිසිවක් ග්‍රහණය කරගන්නට, බලවත්ව අල්ලා ගන්නට, දැඩි උපාදාන හදා ගන්නට යන්නේ නැහැ. දැඩි උපාදාන හැදීමෙන්, දැඩිව අල්වා ගැනීමෙන් අපිට ඇති වෙන්නේ වේදනාවක්. දැන් හිත සංසුන් වෙන්න පටන් ගන්නවා. අනිස්සිතෝච විහෙරති. මම,
මගේ ආත්ම වශයෙන් බැඳිච්ච ප්‍රතිචාර දක්වන්නට, ලෝභ ද්වේෂ මෝහ ආදී වශයෙන් ප්‍රතිචාර දක්වන්නට හේතු නැති වෙලා යනවා. ඇත්ත දකින්නවා, සත්‍ය දකින්නවා. එවිට පින්නතුනි නචකින්චි ලෝකේ උපාදීයති. නහයත් ස්පර්ශයත් මුල් කරගෙන ඇතිවෙච්ච දුර්ගන්ධයට ඇතිවෙච්ච ද්වේෂ සිතුවිල්ලක් නැහැ. නැහැයත් සුගන්ධයත් හේතු කරගෙන ඇතිවෙච්ච ලෝභ සිතුවිල්ලට ප්‍රතිචාරත් නැහැ. අන්න පින්නතුනි මූල බීජ, පවෙහි මූල බීජ, ලෝභ, ද්වේෂ, මෝහ, අකුසල් මුල් සිඳින්න, බිඳින්න, අවසන් කරන්න මේ අවබෝධය කොච්චර වටිනවද කියලා බලන්න. මේ අවබෝධයෙන් තොරව අපිට ලෝකේ උපාදාන නැති කරන්න බෑ. නච කිංචි ලෝකේ උපාදීයති. මේ අවබෝධය ඇති වූ වහා, සිහිය දියුණු වූ වහා, මුලාවෙන් නැගිටිච්ච වහා ලෝකේ උපාදාන නැහැ. නච කිංචි ලෝකේ උපාදීයති. ලෝකේ උපාදාන නැහැ. ඒවම්පිකෝ භික්ඛවේ ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. අන්න පින්නතුනේ මේ ධම්මානුපස්සනාව වඩන තවත් ක්‍රමයක්. ඔබ ගඳ සුවඳ විඳීම පිළිබඳව, නාස් විවරය පිළිබඳව ඔබ ධම්මානුපස්සී වූයේ නෑ වැඩියෙන්. ඔබ විඳින ගඳ සුවඳ පිළිබඳව කොහොමද ඒක ඇති වෙන්නේ? ඇයි මේක ඇති වෙලා නැති වෙලා යන්නේ? ඇති වුණු දේ නැවත නොඇති වෙන්නේ හේතුව ඔබ දැනගත්තා නම්, අවබෝධ කරගත්තා නම් දැන් ඔබට කලබල වෙන්න දෙයක් නැහැ. නොසෙල් වෙන පත්තරය කියවා අර්ථ තේරුම්ගෙන එහින් අදහස් වටහා ගත්තාසේ නොකැලවෙන සිතින් මෙලෙසින් ලෝකේ අවබෝධ කරන විට මම නිසා උපදින ලෝභ, ද්වේෂ, මෝහ ආදී පාපී අකුසල මූලයන් සිඳ බිඳ තබා සංසාර විමුක්තියට අවශ්‍ය කරන ධර්ම මාර්ගය ප්‍රකට කරගන්නට, අවබෝධ කරගන්නට ඔබට අවස්ථාව සැලසෙනවා නිසකේම. එනිසා පින්වත්නි භාග්‍යවතුන් වහන්සේ පෙන්වා වදාළ මේ උතුම් ධර්ම මාර්ගය තුල හිත හික්මවා, හිත දමනය කොට සංසාර විමුක්තිය පිණිස කටයුතු කරන්නට ඔබ සිත් පහල කරගනිත්වායි. ඔබටත් මේ කයෙහි ඇති එක් ඉන්ද්‍රියක් වන නාසේන්ද්‍රිය, නාසය මුල් කරගෙන ඇතිවෙන මේ ධර්මතාවයේ පිළිබඳව අවබෝධය දියුණුවට පත් කරගන්න. ගානංච පජානාති, නාසය දැනගන්න. ගන්ධේච පජානාති, ගන්ධය මනාකොට දැනගන්න. ඒ දෙක යම් ආකාරයකින් යංච තදුභයං, නාසයත් ගන්ධයත් ස්පර්ශ වෙලා හටගන්න. බන්ධනය, ලෝභ, ද්වේෂ, මෝහ ආදී වශයෙන් ඇතිවෙන බන්ධනය මනාකොට දැනගන්න. ඒ ඇතිවෙන සංයෝජනය, බන්ධනය, නූපන් බන්ධන, ඇලීම් නම් වූ බන්ධන උපන් බවත්, උපන් බන්ධන ප්‍රහීන වන බවත්, ප්‍රහීන වූ බන්ධන නැවත නූපදින බවත් වටහා ගැනීමෙන් ඔබටත් චසු අජ්ජත්තික බාහිරේසු ආයතනේසු මේ ආයතන පිළිබඳව ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. ධම්මානුපස්සී වීමෙන් සංසාර විමුක්තිය ළඟා කරගන්නට ඔබට මේ උතුම් දේශනයත් අංශු මාත්‍රයකින් හෝ උපකාර වේවායි ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. අද මේ උතුම් සද්ධර්මානුශාසනය ශ්‍රවණය කළ ඔබට යම් දහම් ගැටලුවක් ඇතොත්, ඒ වගේම අපි මේ ශාසනික වශයෙන් කරන මෙහෙයට ඔබටත් දායක වන්නට සිතක් පහළ වෙතොත්, අපි මේ මහා භද්‍ර කල්පය සිහි ගන්වමින් ලෝකයට මේ ධර්මතාවය, මේ මහා භද්‍ර කල්පය කකුසඳ කෝණාගමන කාශ්‍යප, ඒ වගේම ගෞතම බුදුරජාණන් වහන්සේගේ ප්‍රතිමාවන් නිර්මාණය කරලා, ඒ වගේම මේ මහා භද්‍ර කල්පයේම පහළ වෙන මෙත් බෝසත් ප්‍රතිමාවද නිර්මාණය කරමින් මහා භද්‍ර කල්ප විහාරය ඉදි කරන්නට බලාපොරොත්තු වෙමින් ඒ සඳහා අවශ්‍ය පසුබිම සකස් වෙමින් පවතිනවා. ඒ සඳහා ඔබටත් සදැහැති දායකත්වය බුද්ධ ප්‍රතිමාවක් ඉදි කිරීම වෙනුවෙන්, ඒ වගේම මෙම විහාර මන්දිරය භාවනා කුටි වලින්, භාවනා ආසන වලින් සමන්විතවයි සිද්ධ කරන්නේ. මේ යථාර්ථය දකින්නට, මේ ධර්මතාවය දකින්නට උපනිශ්‍රය වන
ඒ උතුම් විහාර මන්දිර ඉදි කිරීම වෙනුවෙන් ඔබටත් සදහසිතක් පහළවන්නේ නම් දායක වන්නට, ඒ වගේම දහම් ගැටළු ඇතොත් විමසන්නට 071 415 8939 අංකයේ ඔස්සේ 071 417 8939 අංකයේ ඔස්සේ අපව විමසා ඔබට ඒ මාහැකි කුසල් සමග එක්කාත්මික වන්නට අවස්ථාව තිබෙන බවත් මෙත් සිතින් සිහිපත් කරමින් හැමත වහවහ මේ නිර්මල වූ, මේ විචිත්‍රවත් වූ, මේ අසිරිමත් වූ සද්ධර්මය වටහා ධර්මාවබෝධයම සලසා නිවන් දකිත්වායි සැමට ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදාති. සමත වහවහ ධර්මාවබෝධයම සැලසේවා. තෙරුවන් සරණයි. අද දවසේ ලක්ඛණ්ඩ සිත නිවන බුදුබණ සුමధుර ධර්මානුශාසනාව සඳහා අපි ඊ타මත්ම ගෞරවයෙන් ඇරයුම් කොට මේ ධර්ම මණ්ඩපයේ වෙත වැඩම කරවා ගන්නට යෙදුනේ අතුරුගිරිය අභයවීර ධර්මායතනය සහ රිද්දිමාලියද්ද පුරාණ විහාරය යන උභය විහාරාධිපති රාජකීය පඬිත ශාස්ත්‍රපති කොළඹ දිස්ත්‍රික් පාලි ගුරු උපදේශක කොටගම්වැල්ලේ සරණතිස්ස ස්වාමින් වහන්සේ. අපේ හාමුදුරුවනේ, ඔබ වහන්සේ සිදු කරන ආගමික ශාසනික ධර්ම ප්‍රචාරක කටයුතු තව තවත් සිදු කරන්නට ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයම ලැබේවායි අපි සාදු සිත පෙරදැරිව ප්‍රාර්ථනා කරමු. අවසරයි අපේ හාමුදුරුවනේ. ධර්ම ශ්‍රවණය කළ ඔබටත් සංසාර ගමන කෙලවර උතුම් වූ අමා මහ නිර්වාණ සුවය සාක්ෂාත් කර ගැනීම සඳහා චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිස මේ ධර්ම දානමය පින්කම, මේ ධර්ම ශ්‍රවණය හේතු වාසනා වේවායි අපි සාදු නාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු. ඒ ප්‍රාර්ථනාවත් සමගින් සදහැවතුනි ධර්ම දේශනාව හමාර කරමින් සමුගන්නවා. 0706 366 166 දුරකථන අංකයට කතා කිරීමෙන් හෝ කෙටි පණිවිඩයක් යොමු කිරීමෙන් ඔබටත් හැකියාව තිබෙනවා ලක්ඛණ්ඩ සිත නිවන බුදුබණ සුමధుර ධර්මානුශාසනාවන්හි දායකත්වයේ ගෙන කටයුතු කරන්නට. එවෙනුවෙන් ඔබට පිංසිත පහළ වේවා. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි.